ඔන්න අද වීඩියෝ එකෙන් කියන්න යන්නේ කොහොමද ඔයාලට හිතෙන විදිහේ රූපයක් AI වලින් හදාගන්න කියලා. ඉතින් අපි යමු වීඩියෝ එකට. But if I lay down and I play dead and I stay dead, maybe you'll get sick of being the monster out of my head, under my bed. ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා දෙන ලින්ක් එකෙන් ඔයාලට මේ සයිට් එකට එන්න පුළුවන්. මේ සයිට් එකේ නම තමයි ක්‍රියා. ඊට පස්සේ ඔයාලට මේ ඉන්ටර්ෆේස් එකේ ඔප්ෂන් කිහිපයක්ම පෙන්නනවා. ඒකෙන් ඔයා රියල් ටයිම් ජෙනරේෂන් කියන එක තෝරගන්න. ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් වෙන්නේ මේ වගේ ඉන්ටර්ෆේස් එකක්. මෙතනදී ඔයා මුලින්ම සයිට් එකට sign up වෙලා ඉන්න ඕන. ඒක කරන්න දකුණු පැත්තේ උඩ තියෙන sign in ක්ලික් කරන්න. sign in එක ක්ලික් කරාට පස්සේ sign in with Google කියන එක උඩ ක්ලික් කරලා ඔයාගේ තියෙන Google account වලින් කැමති එකක් තෝරගන්න. ඊට පස්සේ මෙන්න මේ වගේ process එකකින් පස්සේ ඔයාව ආපහු සුපුරුදු ඉන්ටර්ෆේස් එකකට එනවා. Even when I've been screwed, dolls full of pins, pierce my heart straight through. මුලින්ම ඔයාගේ canvas එක clear කරගන්න ඕන. මෙතනදී canvas එක වෙන්නේ ඔයාගේ වම් පැත්තේ තියෙන එක. දකුණු පැත්තේ ඔයාගේ output එකේ preview එක බලා ගන්න පුළුවන්. මෙතනදී ඔයාලා දෙවණියට යට තියෙන මෙන්න මේක clear කරගන්න ඕන. මෙන්න මේක තමයි ඔයා අදින්න යන රූපයේ දල අදහස type කරන තැන. ඊට පස්සේ අපි මෙතන අදින්න යන එකේ idea එක මෙතන type කරගන්නවා. මම මෙතනදී ඔයාලට example එකක් විදිහට අදින්න යන්නේ මෙන්න මේ වගේ එකක්. ඊට පස්සේ ඔයාලා ඔයාගේ canvas එකේ ඔයාගේ රූපේ තියෙන ඕන විදිය ගැන මෙන්න මේ විදිහට දල රූපයක් අදගන්න ඕන. ඔයාලත් මෙතනදී ඔයා අදින්න හිතන් ඉන්න එකේ දල රූපයක් අදගන්න ඕන. That you did, that you said, I don't think you understand what you're doing. And my heart's black and blue from the bruising. I feel like when I'm ඊට පස්සේ ඒක AI වලින් ලස්සන output එකක් ඔයාලට මේ වගේ පෙන්නනවා. sitting there gaslighting and confusing, was it me? ඔයාට ඔයාලගේ රූපෙට ගැලපෙන output එක වම් පැත්තේ අපි canvas එකට drag and move කරාම ඔයාට ගොඩක් ලස්සන output එකක් ගන්න පුළුවන්. මේ විදිහට ඔයාට ලැබෙන output එකේ AI strength එක මෙන්න tool එකෙන් වෙනස් කරගන්න පුළුවන්. I wish I wasn't struck by Q. මේ විදිහට ඔයා generate කරගත්ත AI image එක මෙතනින් ඔයාට ඔයාගේ device එකට download කරගැනීමේ හැකියාවක් පවතිනවා. ඉතින් ඔයාට මේ වගේ neural network ගැන දැනගන්න කැමති නම් අනිවාර්යයෙන්ම අපේ channel එක subscribe කරලා තියාගන්න කියලා මතක් කරනවා. එහෙනම් ඊළඟ වීඩියෝ එකෙන් ඉක්මනට හම්බෙමු. With you I don't ever feel calm. I can feel the sweat inside my